शुभ दवस हेमोटम अदापि कथाकरण हदन्नी गौतम बुद्धुर्जान वांसेगे पारमिता काले गण कथाकरण इति मे गण कथाकरण कालीन ताम तपगे यक प्रोडक्शन यूट्यूब नालिका सब्सक्राइब कर लेता सब्सक्राइब कर ला बेल साल कुनो बान आमदक करन निपा ए वगेम मे वटिना धर्मदान मे वीडियो व नोदन्ना आयट दनगन्न शेयर करन आमदक करन निपा एनं अपि मे गण कथाकरण बुद्धत्वे पिनिस पारमी धर्म पूर्ण काले अणुव तथागतयन् वांसेला कोटस तुनकट बेदनम ए तमयि प्रज्ञा पारमिताव अधिक भाग्यतुन् वांसेला श्रद्धा पारमिताव अधिक भाग्यतुन् वांसेला सह वीर पारमिताव अधिक भाग्यतुन् वांसेला मे पारमिता काले अणुव बुदुरजान वांसेला कोटस तुनकट बेदी गिया उन्वांसेला लौतुरा बुद्धत्वयट पत् वू पसु उन्वांसेलागे ज्ञानय इरिदि बलय सह महा करुणावैनि गुणांग एक हा समान वेनवा प्रज्ञा पारमिताव अधिक तथागतयन् वांसेला असंख्य कल्प लक्ष हतर पारमी पिरियुतु श्रद्धा पारमिताव अधिक भाग्यतु वांसेला असंख्य कल्प लक्ष अट पारमिद पूर्णो लबनवा वीर पारमिताव अधिक भाग्यतु वांसेला असंख्य कल्प लक्ष दास पेरुदम पूर्णो लबनवा अपसरणगिय गौतम बुद्धुर्जान वांसे प्रज्ञा पारमिताव अधिक भाग्यवत् बुद्धुर्जान वांसे नमः प्रज्ञा पारमिताव अधिक भाग्यवतुन् वांसे नमक्वन अपगे गौतम बुद्धुर्जान वांसे पारमी पुरा अति काले असंख्य कल्प लक्ष हतरक् नमुत् अपगे गौतम बुद्धुर्जान वांसे मेलेस असंख्य कल्प लक्ष हतरक् पारमीदम पुरा तिबेन्ने दीपंकर तथागतयन् वांसेगिन् नियत विवरण गत्पसुवयि ए कियन्ने कायम बुद्धुभव पैतीम संपूर्ण करीमट ईटत् कलिन् पटन् लौतुरा बुद्धत्वे पतन बोधिसत्वयन् वांसेला विसिन् मनो प्रणिधान्य वाक् प्रणिधान्य केन कोटस देक अनिवार्यम संपूर्ण कल युतुमाय अपगे गौतम तथागतयन् वांसे असंख्य कल्प लक्ष हतक इंदला बुद्धुर्जान वांसेला एक लक्ष विसिपंदास नमक हमुए मनो प्रणिधान्य असंख्य कल्प लक्ष नव्यक् तिस्से बुद्धुर्जान वांसेला तुन लक्ष असुहद्दास नमक हमुए वाक् प्रणिधान्य संपूर्ण कल महा उत्तमे मनो प्रणिधान्य केला कियन्नी सितिम बुद्धुभवपता पारमीदम संपूर्ण करने कार्य मीट कल्प लक्ष्य विसी अटकट कालीन नंद नमिंग असंख्य कल्पया कुदा वेला तीनम अपगे महा बोधिसत्व वहांसे एकल वेलंद नव कंडायमक समग तमंगे मैनियंद समग नव नगला मुहुद्यान अवस्थावक नव विशाल कुनाटुवकट हसु वेला मुहुद बात वेला तीनम ए अवस्थावे तम मैनियंट मुहुदे गिलीमट इड नोदी तमंगे करट अरगेन दवस हतक तिस्से එතුමියව කරේත බාගෙන මහා සාගරයේ පිහිනම යද්දී හත්වන දවසේදී දූපතක් හමු වෙලා ඒ දූපතට ගොඩ වෙලා තියෙනවා. එහිදී ඒ මෑණියන් තම පුතුණුවන් තුරුලට අරගෙන මෙන්න මෙහෙම කියලා තියෙනවා. මගේ පුතේ ඔබ බුදු වෙන්න ඕනි පුතේ. දවස් හතක් තිස්සේ මේ වයසක අම්මව මගේ පුතා කරේ තියාගෙන මුහුදේ පීනගෙන ඇවිල්ලා ගොඩ බිමකට එක්කගෙන ආවා. මේ වගේ මහා බලයක් මේ වගේ මහා වීරයක් මේ ලෝකේ කිසිම පුතෙකුට නැතු ඇත. මාව දවස් 7ක් තිස්සේ කරේ තියන් පිනගෙන ඇවිල්ලා ගොඩ බිමකට එතර කරා වගේ මගේ පුතා ලෞතුරා බුදුබව ලබාගෙන මේ දුක් විඳින ලෝක සතුන්වත් මේ බියකරු සංසාර සාගරේ එතරට අරගෙන ඵලයන් මගේ පුතා බුදු වෙනවාමයි කියලා පළමු විවරණය මේ මෑණියන්ගෙන් ලබා ගන්නවා. එය පළමු විවරණය වුණත් ඒක නියත විවරණයක් නෙමෙයි. නියත විවරණ ලබා ගන්න පුළුවන් වෙන්නේ નિયમિત කාලයේ පැමිණි පසු ලෞතුරා බුදුරජාණන් වහන්සේලාගෙන් පමණයි. ඒ වෙලාවේදී ඒ කල්පේ ශක්‍ර තනතුරේ සිටි ශක්‍ර දෙවියන් ඔවුන් දෙදෙනා ඉදිරිපිට ශක්‍ර ලීලාවෙන් පහළ වෙලා මෙන්න මෙහෙම කියලා තියෙනවා. මහා වීරයන් වහන්ස මේ සංසාරයේ අප්‍රමාණ සතුන් ප්‍රමාණයක් ඉපදෙමින් මැරෙමින් ගමන් කරන නමුත් ඔවුන්ගේ කෙලවරක් නම් නැහැ. ඔබ වහන්සේ මහා පුණ්‍යවන්තයෙක්. ඔබ වහන්සේගේ මෑණියන් පැවසු ලෙසින් පාරමීදම් පුරා යම් දවසක ලෞතර බුද්ධ රාජ්‍ය ලබාගෙන ලෝ සතුන් සසර සයුරින් එතර කරවන සේක්වා කියලා මේ ශක්‍ර දෙවියන් කියලා තියෙනවා. එවිට ලෞතුරා බුද්ධත්වයේ පිරිස පළමු බීජය ඒ මහා පුරුෂෝත්තමයන් වහන්සේගේ සිතේ මැනවින් රෝපණය වෙලා තිබෙනවා. එතන ඉඳන් අපමහා බෝධිසත්වයන් වහන්සේ සිතින් බුදු බව පැතීම ආරම්භ කර තිබෙනවා. එක කල්පයක පුරාණයේ පහළ වෙච්ච වෙනත් දීපංකර කියන බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකේ පහළ වෙලා තිබෙනවා. ඒ කාලේ සිද්ධාර්ථ කියන තෛලය බුදුරජාණන් වහන්සේට පූජා කර සිතින් බුදු බව පතා තිබෙනවා. इतन इंदा नंद नमी हनुंगन असंख्य इंदलांदरकन असंख्य दक्वा असंख्य कल्प लक्ष हता अपगे गौतम महा बोधिसत्व वहांसे
බුදුරජාණන් වහන්සේලා 125,000 නමක් හමුවේ මනෝ ප්‍රණිදානෙහිවත් සිතින් බුද්ධවපත පාර්මී දම් පුරා තිබෙනවා. අපි දැන් කලින් සඳහන් කළ දීපංකර භාග්‍යවතුන් වහන්සේ අපගේ බෝධිසත්වයන් වහන්සේ පළමු නියත විවරණය ලබාගත් දීපංකර බුදුරජාණන් වහන්සේ නම් නෙවෙයි. මේ ඒ නාමයේම තිබෙන පුරාණ කල්ප ගණනාවකට කලින් පහළ වෙච්ච තවත් එක වෙනත් බුදුරජාණන් වහන්සේ නමක්. වාක් ප්‍රණිදානය කියලා කියන්නේ වචනෙන් බුදුබවපත පෙරම් කිරීමයි. මේ මහා භද්‍ර කල්පයට අසංකේය කල්ප 13කට කලින් සර්ව භද්‍ර කියලා අසංකේයයක් ලෝකයට උදා වෙලා තිබෙනවා. එහි සාරමණ්ඩ කල්පේ අපගේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ නාමය සහ කුලයම ඇති ගෞතම නමින් වෙනත් බුදුරජාණන් වහන්සේ නමක් ශාක්‍ය වංශයෙන් ලෝකයට පහළ වෙලා දම්සක ප්‍රවර්තනය කර ඉන්පසු ලෝක සතුන් හට අමා දහම විවර කර තිබෙනවා. ඒ කාලයේදී අපගේ සිද්ධාර්ථ මහා බෝධිසත්වයන් වහන්සේ සාගර කියන නමින් සක්විති රජෙක් ලෙස ඉපදිලා ඒ ගෞතම කියන පුරාණ භාග්‍යවතුන් වහන්සේ දැකලා මම අනාගතයේදී මේ වාගේම ශාක්‍ය වංශයේ ඉපදිලා ගෞතම නමින්ම බුදු වෙන්නෙමි කියලා වචනෙන් ප්‍රාර්ථනා කර තිබෙනවා. එතන ඉඳන් අසංකේය කල්ප ලක්ෂ 9ක් තිස්සේ බුදුරජාණන් වහන්සේලා 387,000 නමක් හමුවේ අනියත විවරණ ලැබමින් වාක් ප්‍රණිදානියෙහිවත් වචනෙන් බුදු බව ප්‍රාර්ථනා කිරීම අපගේ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ සම්පූර්ණ කර තිබෙනවා. මීට අසංකේය කල්ප ලක්ෂ 4කට කලින් උදා වෙච්ච සාරමණ්ඩ නමින් හඳුන්වන කල්පේ තණ්ණංකර මේදංකර සරණංකරේ බුදුරජාණන් වහන්සේලා තුන් නමකින් අනියත විවරණ ලැබූ අපමා බෝධිසත්වයන් වහන්සේ අපි දන්න 820 බුදුරජාණන් වහන්සේලා අතර සිටින දීපංකර බුදුරජාණන් වහන්සේ අභියස ප්‍රථම වරට නියත විවරණ ලබා තිබෙනවා. එතන ඉඳන් බුදුබව ලැබූ සෑම බුදුරජාණන් වහන්සේ නමකගෙන්ම නියත විවරණ ලබාගෙන මේ මහා භද්‍ර කල්පේ 4 වෙනි අන්තක්කල්පයේ ඒකාලෝක කරමින් ඒ මහා වීරයන් වහන්සේ ගෞතම නමින් ලෞතර බුද්ධ රාජ්‍ය සාක්ෂාත් කරගත්තා. එදා ඒ මෑණියන් පැවසූ විදිහට උන්වහන්සේ බොහෝ සත්වයන් ප්‍රමාණයක් මේ සසර සාගරයෙන් එගොඩ කළා. උන්වහන්සේද මේ සසර සයුරෙන් එගොඩට පිහිනා වැඩම කළා. ප්‍රථම නියත විවරණේ ලබන දිනේදී බුදුබව පතනා බෝධිසත්වයන් වහන්සේ නමක් තුල සම්පූර්ණ විය යුතු ගුණාංග 8ක් තිබෙනවා. ඒ තමයි පළවෙනි එක මිනිසක් භවයක් ලැබීම. දෙවෙනි එක පුරුෂ සම්පත්තියක් ලැබීම. තුන්වෙනි එක සියලු කෙලෙස් නසා අරහත් බවට පත්වීමට තරම් පුණ්‍ය ශක්තියක් තිබීම. හතරවෙනි එක ලෞතර භාග්‍යවතුන් වහන්සේ නමකගෙන්ම විවරණ ලැබීම. පස්වෙනි එක පැවිදි වීම. හයවෙනි එක ධානාදී ගුණාංගවලින් යුක්ත වීම. හත්වෙනි එක පරිත්‍යාගය. අටවෙනි එක මහා වීරියක් තිබීම. එසේ බුදුරජාණන් වහන්සේ නමකගෙන් ප්‍රථම නියත විවරණය ලබාගත් බෝධිසත්වයන් වහන්සේ නමක් එතැන් පටන් කිසිම දවසක දැන් අපි මේ කියන්න හදන ආකාරයට උපත නොලබන බව ධර්මයේ සඳහන් වෙනවා. ඒ තමයි අන්ධයෙකු නොවීම, උපතින් වීරෙක් නොවීම, උන්මන්තකයෙකු නොවීම, උපතින් ගොළු වීරෙක් නොවීම, හොරෙක් නොවීම, කල්යාණ මිතුරන් නැති කුසල් කිරීමට නොහැකි ප්‍රදේශවල නූපදීම, දාසියකගේ කුසක පිළිසඳ නොගැනීම, නියත මිත්‍යා දෘෂ්ටිකයෙක් නොවීම, ස්ත්‍රී, පණ්ඩක, නපුංසක ආදී නොවි පුරුෂයෙක් ලෙසම උපත ලැබීම, පංච ආනන්තරීය පාප කර්ම නොකිරීම, කුෂ්ඨ රෝගියෙක් ලෙස නූපදීම, යම් ප්‍රමාදයකින් තිරිසන් යෝනියක උපත ලැබුවත් වටු කුරුල්ලෙකුට වඩා විශාලවත් ඇතුකට වඩා කුඩා සත්ව යෝනියකද උපත ලැබීම, ප්‍රේත ලෝක උපත නොලැබීම, අසුරනිකායේ උපත නොලැබීම, අවීචි මහා නරකාදියට නොවැටීම, ලෝකාන්තරික නිරයේ උපත නොලැබීම, මාරයෙක් ලෙස උපත නොලැබීම, අසඤ්ඤතරයන් වල උපත නොලැබීම, සුද්ධාවාසී උපත නොලැබීම, අරූප බඹලෝක උපත නොලැබීම, වෙනත් පිටසක්වලක උපත නොලැබීම. මේතරම් පාරමිතා ගුණයක් ලැබී බුදුරජාණන් වහන්සේගේ මහා බලය, මහා ප්‍රඥාව, මහා ඉර්ධිය, මහා තේජස, මහා වීරය, මහා පුණ්‍යවන්ත බව තවමත් සසර කතරේ අතරමං වී සිටින සියල්ල දන්නා බව සිතන නමුත් කිසිම දෙයක් නොදන්න මිනිසුන් කොහොමනම් ඇත්තටම අවබෝධ කරගන්නද? මේ මහා වීරයන් වහන්සේ බුදු බවට පත් නොවුණා නම් මේ ලෝකය මීටත් වඩා නරක අපායක් වන බවට අමුතුවෙන් සඳහන් කිරීමට අවශ්‍ය නැහැනි. උන්වහන්සේ ඒ තරම් දුකක් දරාගෙන පාරමිතා පුරුවේ ඔබත් මමත් නිසා නේද? ඒ නිසා කලගුණ නොදන්නා කෙනෙක් වගේ හැසිරෙන්නේ නැතුව ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ වචනය පිළි අරගෙන ඒ අනුව හැසිරි මේ ගෝර කටුක මහා කරුම සංසාරයේ නිමා කර අපි මේ සසර සයුරින් එතර විය යුතුයි නේද? ඒ මහා නිවන, ඒ මහා නිවන් මඟ ඔබටත් මටත් බොහෝ දුර නොවේවා. ඒ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ යට
අපගේ නමස්කාරය වේවා. ඉතින් මේ සුවිශේෂී ධර්ම දානමේ වීඩියෝව නොදන්නා අයට දැනගන්න ෂෙයා කරලා ඔබත් ධර්ම දානමේ කුසලයක් ඇති කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell සල්කුණ ඔබන්න අමතක කරන්න එපා. අදට එනම් අපි සමුගන්නම්. ඔබ ශ්‍රීලමු දිනාට සුබ දවසක් වේවා.